Real gentleman of the game, Roshan Mahanama. I would like to invite Mr. Baiju Pillai, Group Managing Director of Beauty. දැන් මේ ටික වීඩියෝ කරලා ඉවර නම් කියන්න. මම ඉතින් ඔය වගේ ලස්සන අපිට කියන්න ඕන නෑනේ, කට්ටිය කමෙන්ට්ස් ටිකෙන් අවශ්‍ය නෑ, බලාගමු අවශ්‍ය අපි. නෑ. ආ, අවශ්‍ය මං නෑ. දන්නවා. Thank you very much for being here. Wedding colors, Mr. Dias and Miss Amenda. ඔව්, අත් දෙකත් ගාගත්ත පොඩ්ඩක් මම ගාගන්න ඉවර. ලස්සනට ටක් ගාලා ඉඩකට පොඩ්ඩක් ලස්සනට කාලා. මං ස්වීට්ස් එහෙම කන්නේ ගොඩ කාලයකට පස්සේ. All right. අපි දෙන්නා අද පොඩි ගමනක් යනවා. අපි හිතුවා ඒක ඔයගොල්ලන්ට පෙන්නන්න. එතකොට මේ තියෙන්නේ මගේ අවුට්ෆිට් එක. මේ ෂූස් දෙකත් එක්ක. එතකොට අයියත් ෆුල් වයිට්. ලස්සනම ලස්සන කලිසමක් තියෙනවා. ඒක ඇඳලා පෙන්නන්නම්. මේ එයාගේ ෂූස් දෙක. මේක තමයි මං අරන් යන හෑන්ඩ් බෑග් එක. ඇත්තටම ජුවලරි නම් ගොඩක් දාන්නේ නෑ. එක්කෙනෙක් කනවා. මං මේකප් එකක් දාගත්තා. ගොඩ කාලෙකින් ස්මෝකි අයිසුත් දාලා, නැත්තම් මං හරිම ලාවටනේ ගාන්නේ. කොණ්ඩේ නම් තාම මුකුත්ම කරලා නැහැ. අපි දෙන්න දැන් යන්න හදන්නේ. මේ බබත් ටක් ගාලා කෑවට පස්සේ මාත් ටක් ගාලා කාලා සලෝන් එකට. මගේ බෑග් එක විතරයිනේ පෙන්නුවේ. අයියා එයාගේ බඩු ටිකත් මෙතනින් තියලා ගිහිල්ලා. ඔන්න ඉතින් ඒ ටිකත් ඔයාලට පෙන්නනවා. එයාගේ පර්ෆියුම් එක. ඔන්න අයියා පෙන්නුවා ඔයාගේ ටිකත්. ඔයා ගිහිල්ලාද අඳින්නේ? පරක්කු වෙලා. <laughs> එයා මේ සුදු එක ඇඳන් යන්නේ නෑ. එයාට බයයි ඒක මොනවා හරි ගෑවෙයි කියලා. අනිවාර්යෙන් අපි දෙන්න සුදු ඇඳොත් මොනවා හරි ගා ගන්නවා මං දන්නවා. අපිට විතරක් නෙමෙයි ඒක හැමෝටම තියෙන ප්‍රශ්නයක්. මේක පෙන්නන්න ඕනේ අපි මොනවා හරි ගෑවුවොත්. කී කොහොමද? ඔව්. ළඟාව. මෙච්චරයි? ඔව්. මං හිතන්නේ මං ලස්සනයිද? ආ, හරිම ලස්සනයි. ඔව්, පෙන්නන්න දෙයක් නෑ නේද? එපා එපා කොණ්ඩේ හදලා පෙන්නමු. එන්න බලන්න ඔයාගේ ලස්සන බලන්න. කෝ බලන්න. අයාගේ කෝන් එකද රින් වෙන්නේ? ඒ කෝන් එක නම් හරිම කරදරයි. හැමතිස්සෙම රින් වෙනවා. මගේ කොණ්ඩේ ලස්සනයිද? ලස්සනයි. Thank you Tush. ඔයගොල්ලෝ ඉතින් මේගොල්ලන්ව දන්නවා. මොකද අපි දෙන්න හැමතිස්සෙම දුවන් එන්නේ මෙතනටනේ. මගේ කොල්ලා. මෙතන තව වීඩියෝ එකක් යනවා. ඔක තමයි ලුක් එක. තමයි යන්නේ. ටර්න් එක දාන්න ඉතින්. මං ටර්න් වෙනවා නේ, මම ටර්න් වෙනවා. මගේ මොනවද වෙන්නේ? ලස්සනයි කොණ්ඩේ. හරිම ලස්සනයි. මෙයාගේ කොණ්ඩේ හැදුවේ ලක්ෂාන්. තමයි මගේ කොණ්ඩේ හැදුවේ බලන්න හොඳ විදිහට හැදුවේ ලක්ෂාන්. හරිම ලස්සනයි. Thanks මෙයා. මෙයා ඉතින් හැමදාම අපි දෙන්නගේ මෙයාගේ ඉතින් කොණ්ඩේ ඔක්කොම කපන්නේ මෙයා තමයි. තුෂ් තමයි අපේ අයියා බබාගේ හැමදාම කොණ්ඩේ කපන්නේ. මාරම රස්නේ. අපි යන තැනත් රස්නේ වෙයිද දන්නේ නැහැ. අපි ඇත්තටම දැන් යන්න හදන්නේ අවුරුදු කුමරා කුමරිය ජජ් කරන්න. එතනට ගිහිල්ලා පෙන්නන්නම් මොන වගේ එතන වෙන්නේ කියලා. ඕකේ. Okay. You look so good. හරිම ලස්සනයි පැටියෝ. මම ඉතින් ඔය වගේ ලස්සන අපිට කියන්න ඕන නෑනේ, කට්ටිය කමෙන්ට්ස් ටිකෙන් අවශ්‍ය නෑ, බලාගමු අවශ්‍ය අපි. නෑ. ආ, අවශ්‍ය මං නෑ. දන්නවා. අපි එහෙනම් මොකද්ද කියන්නේ? අනේ අපි ඩෝල් කෙනෙක් වගේ, ඩෝල් කෙනෙක් වගේ. මං ඉතින් හැමතිස්සෙම කියනවා ඉතින් ඔයාලට. ඒකනේ. එහෙනම් අපි යමු. එතන මැච් එකක් තියෙනවා. ක්‍රිකට් නේ බබා. එතන ක්‍රිකට් නේද ප්ලේ කරන්නේ කට්ටිය? ඔව්, එන්න. Beauty of Inflow Cricket Six Kausalya, Vice President of Inflow Technologies Singapore Private Limited. Right. Thank you very much for being here. Wedding colors, Mr. Dias and Miss Amenda. Thank you very much. You all can be seated here. As one as judges. Right. Miss Kaushalya. මේ පෙන්න තියෙන කට්ටිය ඔක්කොම මේක තමයි කම්පැනි එක. We have another judge and she's from India. Say hi. Hi. Shani Jayawardena from Sri Lanka. So I'm currently in the sales team of Ansika and I'm here to represent my company. Since you already have a lot of fans here. I know. Probably doing music. Oh, and you have to sing. I will sing. You look so pretty. Married. තේරුම් ගන්න please. Okay, how many fans for Pawan? Oh my goodness, we have to do something. First of all, my name is Karun Deshapriya. I am from KBSL, not that place, you said. I am sorry, I apologize. Yeah, so I'm Tasir Alvis. I'm from Racing Solution Private Limited, and I'm in management division. That's it. Second, third, fourth ඒ විදිහට හිටගෙන ආපු විදිහට. එන්න. හරි. ඔය ඉස්සෙල්ලා. ඔය මෙතන. මං හොඳට මතක තියන් හිටියේ මෙතන. මෙතන ඒ කට්ටිය ඒගොල්ලන්ගේ ක්‍රිකට් මැච් එක නේ, ක්‍රිකට් මැච් එකට ලෑස්ති වෙනවා. උදේ ඉඳන් සෙල්ලම් කරනවා. දැන් ෆයිනල් එක. All set to begin the finals of six. අර ඔයගොල්ලන්ට පේනවද අතන චියර් සෙට් එකකුත් ඉන්නවා. මේ බලන්නකෝ. මෙයා නම් මැච් එක බලන්න හරිම ආසාවෙන් ඉන්නේ. අවුව නිසා යන්න බැහැනේ. අවුව මට ඔළුව ටිකක් එයි කියලා බයයි. ආ. චුට්ටක් ඉඳලා කට්ටියට අවෝඩ්ස් ටික දීලා යන්න තමයි තියෙන්නේ. එතකන් අපි චුට්ටක් ඉන්නවා මෙහෙම. ඉන්නවා ඉතින් අර ලස්සන ගෑනු ළමයි ටිකක් එහෙම මේ කැරකි කැරකි හිටියා. කවුද කොයි කෙනා ලස්සන? වැඩිම ලස්සනම කෙනා කවුද? තෝරලා ඉවරද? අනේ මන්ද ඒක නම් තෝරන්න බෑ. එයාටත් යන්න ඕනලු. කො මගේ අවුරුදු කුමාරයා කියන කට්ටියට ඔයත් එකපාරක් දින්න නේද අවුරුදු කුමාරයා? මේ මොකටද දින්නේ? ගොඩාක් කල් නේ නේද දින්නේ? ඒ නෑ හරි අපිට ඕනේ නෑ මොකේද කියලා කොහොම හරි අවුරුදු කුමාරයා වෙලා තියෙනවා අය. මගේ අවුරුදු ඔයාගේ අවුරුදු කුමාරයා. අපි ඉතින් වීඩියෝ දාන්නේ නෑ කියලා ඔයගොල්ලෝ බයිනවනේ. අපිට අර මේ වගේ වැඩක් තියෙද්දි මේකප් කරලා ටක් ගාලා ඇඳලා Last minute මේ ඇවිල්ලා මේ වැඩේට යනකොට හරිම කම්මැලි. දැන් වීඩියෝ කරන්නත් ඕන කියන එක කරනවා නම් හරියට කරන්න එපා. ඒත් අපි අද හිතුවා කොහොම හරි කරනවා කියලා නේ. අක්කි පිට වීගෙන එන්න ටිකක් එතකොට ඔයාලා ඔව්, වීඩියෝ මට තාම පොඩ්ඩක් මේ සනීප නෑ ඔයගොල්ලන්ට තේරෙනවා ඉතින් මගේ වොයිස් එකේ. විශ්මි නම් කිසිම අවුලක් නෑ. අවුලක් නැද්ද? ලස්සන නේද? ලස්සන. ඒක කියන්නේ අකිල විශ්මි තව ලස්සනයි කියලා. නෑ අනේ මේ ටික හොඳයි වගේ. ඇත්ත වොයිස් එක ටිකක් පොඩ්ඩ අවුල්නේ. මම බොරුවට කරේ ටිකක්. සමහරට කෝල් එකක් එහෙම ආන්සර් කරාම සමහර කට්ටිය හිතන්නේ මේ පිරිමි කෙනෙක් ආන්සර් කරනවා කියලා. ආ, බොරු කියන්නේ. එහෙම වෙලා තියෙනවා. සර් කියලා කතා කරලා තියෙනවා. බොරු කියන්නේ. බොරු කියන්නේ ටක් ගාලා මැච් එක ඉවර වෙච්ච ගමන් අපි කට්ටියට අවෝඩ්ස් ටික දීලා එතනින් යමු. ඕකේ. මැච් එක බලන්න ඕනද? මැච් එක එහෙම නෑ බං. අවුවටම යන්න ඕනේ නේ. ඔව් මෙන්න. ඔක්කොම වාර right. Prize goes to Chanchal. Very good voice you have. And the best talent award is women goes to Chamoli. Chamoli. Oh. අර ඔය අපුඩේ ගන්න. සද්දේ සද්දේ. Right. Time to announce the winners of Avurudu Kumari and Kumaraya. And the third place Avurudu Kumar is go to Mihansa. Second runner up. හරි. තුන්වෙනි මෙච්චර ලස්සන නම් 2යි 1යි ගැන මොනවා කතා කරන්නේ? Alright, හරි. Sachin. Sachi. Oh, ඉන්නවා ඉන්නවා. Right. Second runner up. First runner up, sorry. Winner is Sachini. දෙන්න හොඳ අප්පුඩියක්. ඔව්. මදි මදි. Right. අවුරුදු කුමරිය කිරුළ දරන්නේ ශරා. Right. And the first runner-up of Avurudu Kumara goes to Chanchala. Thank you, Chanchala. Again, any guesses on the title winner? Right, අවුරුදු කුමාරයා කවුද? පුළුවන් ද කියන්න? And the title goes to Pavan. පවන්ගේ හිනාවට මං හිතන්නේ 50ක් විතර ගිහිල්ලා තියෙනවා. Gentleman of the game Roshan Mahanama. And also I would like to invite Mr. Baiju Pillai, Group Managing Director, Info Technology Singapore Private Limited. බබා මගේ කොණ්ඩේ නම් ගන්න දෙයක් නැහැ. කරන්න වෙයිනේ. නෑ වොෂ් කරන එක නෙමෙයි, මේ අර හුලම් පාරට අවුල් වුණා. අර ගියා ලස්සනට අර වීඩියෝ ටික බලන්න ඕන දැන් මොකද වෙලා තියෙන්නේ කියලා අපි දන්නේ නෑ. අපි දන්නේ නෑ මොකද වෙලා තියෙන්නේ කියලා. ඔක්කොමත් හරි, අපි දෙන්නට බඩගින්නක් ඇවිල්ලා අපි යනවා කොහෙද? බටර් බොටික් එකට. කේක් කන්නේ නෑ. කේක් එකක් කමුකෝ පැටියෝ. මං පොඩ්ඩක් ෂුගර් කට් කරලා තියෙන. ඔයගොල්ලන්ට මතකද තායිලන්ඩ් ගිහිල්ලා ආවම මගේ සයිස් එක? ඒකෙන් පස්සේ පොඩ්ඩක් ඩයට් කරන්න වුණා. මේ අද කේක් කෑල්ලක් කමුද? ආ එක කමු වෙන. අපි කොහොම හරි ලස්සනම කට්ටියව තමයි සිලෙක්ට් කරේ. නේ අද අපිට නිදහසේ සිලෙක්ට් කරන්න පුළුවන් වුණා. සමහර ප්ලේසස් තියෙනවා ඒ වගේ ජජ් කරන්න ගියාට පස්සේ එතන හරි ප්‍රශ්න. කට්ටිය ජජස්ලා වැඩි වුණාම Favorations. ෆේවරේෂන්ස් කියන්නේ ඒ කියන්නේ අපි හිතලවත් නැති කට්ටිය විනර්ස්ලා කරනවා. එතකොට මං ගොඩාක් ඇත්තටම යනවා හරිම අඩුයි. මං ආස නෑ එහෙම. ඒක ජජ් කරන අයට හරි. ඔව් ඒක නිසා අද මං හිතනවා හොඳම විදියට අපි සිලෙක්ට් කරා කියලා. ඒ අපිත් එක්ක හිටපු ඉන්දියන් ලේඩිත් හරිම හොඳයිනේ. කට්ටියම කතා කරලා. ඩිස්කස් කරලා. මං දවසක් මේක කෑවා, ඒක මාර රහයි. මාරම රහයි ඒක. ඔන්න දැන් මොකද්ද බිස්කොත්? වැඩ ඉවර වෙලා. ආ කියන්නකෝ. එකක් රහ පාටයි බබා. මොනවද? බිස්කොත් එකක්. බිස්කොත් එක ගන්නවද නැත්නම් මේකද? Arabian Night. අපි වලින් අහමුද මොකද්ද ගන්න කියලා? මල්ලි. මෙයා දැන් මෙයා නයිට් එක හොඳයිද නැත්නම් බිස්කොත් එක හොඳයිද? ආ, නයිට් එක හරි. Thank you. මෙච්චර අපි ගත්තද? කේක් අර එක එක තෝරලා තෝරලා අන්තිමට ගත්තේ කොෆි ට්‍රෙස් ලෙෂස් එකක්. මේක ඉතින් කොහොමත් මං ආසයි නේ. යමි යමි. ඩ්‍රින්ක්ස් මොනවාද? මේක ගත්තා ස්මෝක් සැමන් එකක්. ඩ්‍රින්ක්ස් දෙක. කො බඩගිනි බබාලා? දැන් මේ ටික වීඩියෝ කරලා ඉවර නම් කියන්න. ඔක්කොම කන්නයි යන්නේ. හැමදාම ඉතින් මේ කරදරේට ෆේස් කරනවා. මේ බලන්න ඒක ස්මෝක් සැමන්. හරි. දැන් කමු වීඩියෝ කෝල් ඉවරයි. තාම මගේ ඇඳුම සුදුයි. මම මේ විදිහට ඉවර කරන්න තමයි ප්ලෑන් එක. Thank you. මං ස්වීට්ස් එහෙම කන්නේ ගොඩ කාලෙකට පස්සේ. මෙහෙ කට්ටියත් කියනවා අපිව ගොඩ කාලෙකින් දැක්කේ නැහැලු. මාස දෙකක් විතර. මාස දෙකක් විතර. මං හරිම සතුටෙන් ඉන්නේ ඒක නිසා. යමි. ඒක හොඳට සලන් කරගන්න. සුදු ඇඳලා නිසා බයයි. හරි. එකක් බලමු. සයි. සයි සයි. ඔයාට ආ. ආ ඒක දෙනවා ඒක දෙනවා. සෙම හැදිලා තිබ්බට මොකද ඉතින් නේද? සෙම දෙපාරක් බෙහෙත් ගත්තා. දෙපාරක් බෙහෙත් අරන් ඉන්නේ. හිතන්න එහෙම කියලා තමයි කෝල් වුණා. චුට්ටක් එහාට එහාට. මේගොල්ලෝ ඒ කියන්නේ අපි ඕඩර් එක දැම්මට පස්සේ විනාඩි 5ක්වත් යන්නේ නෑ නේ. මං දන්නේ නෑ කොහොම කෑම ටික දැන් අපිට හිතෙන්නේ පිටිපස්සේ ඉඳන් ඔක්කොම කෑම ටික හදාගෙන ලෑස්ති කරන් ඉන්නවා වගේ. හැමදාම එහෙමයි නේද? ඔව් හැමදාම එහෙමයි.. Happy wife, happy life. Smoke salmon එක. අද කලින් දවසකත් ගත්තා. මොන හරි කවුද තව ඉන්නේ බටර් බුටික් ෆෑන්ස්ලා? ආ දැන් කොණ්ඩේ කඩාගත්ත මෙච්චර වෙලා කොණ්ඩේ ගැට ගහලා අත් උඩට ඇදගෙන. වීඩියෝ එකක් ගත්තේ අර කන ගමන් ඊට පස්සේ වීඩියෝ එක ඔෆ් කරලා ටක් ගාලා කොණ්ඩේ බැඳගෙන එහෙම ගෙඩියක් දාගෙන. ඔව් අත් දෙකෙත් ගාගත්ත පොඩ්ඩක් මම ගාගෙන ඉවර. ඉස්සරහට ටක් ගාලා වීඩියෝ එකට පොඩ්ඩක් ලස්සනට කාලා. අම්මෝ හුස්ම ගන්න බෑ. ඒත් අපි කුකීස් ටිකක් අරන් යනවා නේද? ඔව්. අර මල්ලි කෙනෙක් ඉන්නවා එයා හරිම ෂෝක්. එයා අපිට හොඳම දේවල් ටික තෝරලා දෙනවා. අපි දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න ගියා වතන ඉන්නවා එයා ටිකක් බිසි. ඉන්නේ අයස්. ආ එයා තමයි. කා යනවා එයාගේ next mission. ඔව් එයා හරි ෂෝක් කියලා. එයා හරි ෂෝක් කියලා අපි වීඩියෝ එකට පෙන්නුවා ඔයා ඒකයි ඔයාට හායි කියන්න කිව්වේ. එයා අපිට රස මේවා තෝරලා දෙනවනේ. හරි. ආ එහෙනම් ඔව්. ආයෙ චුට්ට දවසකට ඉතින් පොඩ්ඩක් ආයෙ ඩයට් එකේ ඉන්නවා දැන් කෑවනේ. මෙතන ලස්සන ලයිට් එක. ඒක නිසා අපි මෙතන වීඩියෝ එක ඉවර කරන් හරි. එහෙනම් අපි මේ වීඩියෝ එකත් එන්ඩ් කරන්න යන්නේ. මං හිතනවා ඔයගොල්ලෝ ගොඩක් ආස වෙන්න ඇති කියලා. ගොඩක් ආසයි නම් ලස්සන කමෙන්ට් එකක් දාන්න. දිගටම අපිත් එක්ක ඉන්න. අක්කා වීඩියෝ ගේනවා කියලා පොරොන්දු වෙලා තියෙනවා. ඔව් දැන් මං කොහොම හරි එක දිගට වීඩියෝස් කරනවා කියලා හිතාගෙන තමයි දැන් ඉන්නේ. බලමු. එහෙනම් අපිට ආදරේ නේද ඔයගොල්ලෝ? අපිට ආදරේ නම් ලස්සන කමෙන්ට් එකකුත් දාන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. බයි බයි. මේක ඔයගොල්ලන්ට. මං දෙන්නකෝ..